ජෙස් පිහිටයි ආදර දුවේ පුතේ දහමට මගක් ශ්‍රාව්‍ය දුෂ්ටය අධ්‍යයන වැඩසටහන යටතේ අපි අද දිනේ කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ ක්‍රිස්තියානි ධර්මයේ විෂය නිර්දේශයට අදාළව දෙවන නිපුණතාවය යටතේ දේව අනාවරණයට ප්‍රතිචාරයක් දක්වයි කියන නිපුණතාවය යටතේ දෙකේ තුන නිපුණතා මට්ටම ආදි පිතෘවරුන්ගේ යහපත් ආදර්ශය චරිතායනය කරයි කියන මාතෘකාව ඔස්සේ අද දිනේ අපි කරුණු බෙදා ගන්නට බලාපොරොත්තු වෙනවා ආදර දුවේ පුතේ. මෙහිදී ආදර දුවේ පුතේ අපි විශේෂයෙන්ම මේ දක්වා ප්‍රාග් ඓතිහාසික යුගයේ කතා පුවත් ගැන කතා කරා. ඉන් අනතුරුව තිබෙනා වූ විස්තර තමයි අපි කතා කරන්නට අද බලාපොරොත්තු වෙන්නේ. පියතුමනි අපිට පැහැදිලි කරලා දෙන්න ආරම්භයේ ප්‍රවේශයක් හැටියට ඔබතුමා දැන් බයිබලයේ ප්‍රාග් ඓතිහාසික කොටස උත්පත්ති පොතේ 12 වෙනි පරිච්ඡේදයේ දක්වා කොටස හැරුණායින් පස්සේ එන ඓතිහාසික කොටසේ සුද බයිබලයේ උත්පත්ති පොතේ තියෙන කතා පුවත් ගොඩනැගී තිබෙන්නේ කුමන ආකාරයකද කියන කාරණාව ගැන අපිට මදක් විග්‍රහ කළ දුන්නොත් වහන්සේ. ප්‍රාග් ඓතිහාසික යුගයේ අපිට හම්බ වෙන්නේ ලෝකයේ මැවීම පිළිබඳ කතා පුවත් දෙක. ඊට පස්සේ මනුෂ්‍යයා කොහොමද පාපයට වැටුනේ? එහි ආදීනව සහ පාපේ වර්ධනය පිළිබඳ කරුණු කාරණා අපි මේ දක්වා කතා කරා. ඉතින් ආදර දුවේ පුතේ අද දිනේදී අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ මේ 12 වෙනි පරිච්ඡේදයෙන් පසුව උත්පත්ති පොතේ කතා පුවත් කොහොමද ගොඩනැගිලා තිබෙන්නේ. එතකොට මේ 12 වෙනි පරිච්ඡේදයේ සිට තමයි අපි බයිබලය තුලදී කතා කරන්නේ ඉතිහාසාත්මක දත්ත. එහිදී අපිට මුලින්ම අමතක කරන්නට බැරි චරිත කිහිපයක් අපිට හමු වෙනවා. ඒ අයට අපි හම්දුන්වනවා ආදි පිතෘවරුන් විදිහට. අපි දන්නවා ආදි පිතෘවරුන් අපිට පිකුඩා කාලේ ඉඳන් අධ්‍යයනය කරන දෙයක්. ආබ්‍රහම් තුමා, ඊසාක් තුමා, ඒ වගේම ජාකොබ් තුමා ආදි පිතෘවරුන් විදිහට අපි හඳුන්වා දෙනු ලබනවා. එතකොට මේ ආදි පිතෘවරුන් දෙවියන් වහන්සේ විසින් ඉතිහාසය තුල තෝරා ගනු ලැබූ අය, ඒ වගේම මේ අය මුල් පියවරුන් විදිහට අපි සැලකනවා. මුල් පියවරුන් වන්නේ ඊශ්‍රායල් සමාජය තුලයි මේ පුද්ගලයන්. ඒ වගේම අපිට මේ ආදිපිතෘ යුගය ක්‍රිස්තු පූර්ව 2000 සිට 1600 දක්වා කාල පරිච්ඡේදය තුල අපිට මේ ආදිපිතෘ යුගය ගැන කතා කරන්නට පුළුවන්. එතකොට මෙහිදී මේ ආදිපිතෘවරුන්ගේ ලක්ෂණයන් නැත්නම් ඒගොල්ලන් කොහොමද ජීවත් වුනේ කියන එක ගැන අපි කතා කරද්දී ඔවුන් සංචාරක එඬේරුන් විදිහට ජීවත් වුණා. ඔවුන් තනින් තැනට ගමන් කළේ දේව ඉලක්කයක් ඔස්සේ, දෙවියන් වහන්සේ දුන්නු පොරොන්දුවක් ඔස්සේ. ඒක අපිට ඉතාමත් පැහැදිලි ආබ්‍රහම්ගේ ජීවිතය දිහා අපි අවධානය යොමු කරද්දී. අර ඌර් කල්දිවරුන්ගේ දේශයේ ඌර් කියන ප්‍රදේශයේ ඉඳලා හාරාන් වලට ආබ්‍රහම් ඇවිල්ලා ඉන්පසු කානාන් දේශයට ආබ්‍රහම් පැමිණෙනවා. එතකොට මේ කාල පරිච්ඡේදයේ අතිශයින්ම වැදගත් අපිට කතා බහට ලක් කරද්දී ආබ්‍රහම් පිළිබඳව. එතකොට මේ පොරොන්දු දෙවියන් වහන්සේ දුන් පොරොන්දුවක් ඔස්සේ තමයි මේ ජනතාව ගමන් කරේ. එතකොට ඒ පොරොන්දු බිඳ වැටුණා තවත් විටක දෙවියන් වහන්සේගේ ආදරය අතිශයින්ම අත්දැක්ක මේ ජනතාව. දෙවියන් වහන්සේත් එක්ක දැඩි සම්බන්ධතාවයකින් කටයුතු කරා මේ ආදි පිතෘවරුන්. එතකොට ආදි පිතෘවරුන් මගින් ඊශ්‍රායල් ජනයා දේව ජනතාවක් ලෙස ගොඩ නැගුණා. අපි දන්නවා මේ කියන ඊශ්‍රායල් ජනතාවේ මුල්ම පියා තමයි ආබ්‍රහම්. එතකොට ආබ්‍රහම්ගේ ඉඳලා මුළු සමස්ත ඊශ්‍රායල් ප්‍රජාවම ගොඩ නැගුණාය කියන මතය තුල ඉඳලා තමයි අපි මෙතෙන් සිට අපි මේ ශුද්ධ බයිබලය අධ්‍යයනය කරන්නේ. ඉතින් ගුරුතුමනි අපි අවධානය යොමු කරද්දී මෙම කොටස් වලට අපිට විශේෂයෙන්ම ආදි පිතෘවරුන් තුන්දෙනාගේ චරිත
ඉතාමත් වැදගත්. අපි විශේෂයෙන්ම මේ පාඩමේ කතා කරන්නේ අපේ ජීවිතයේට මොනවද ආදර්ශයන් වශයෙන් චරිතායනය කරගන්නට පුළුවන්. දුවේ පුතේ මේ චරිතායනය කියන වචනේ හරි වැදගත්. චරිතායනය කියන්නේ අපේ ජීවිතේට මේගොල්ලන් මේ කියන ආදිපිතෘවරුන්ගෙන් ගන්නට පුළුවන් කරුණු කාරණා මොනවද? උදේ ගුරුතුමනි මා කැමති ඔබ පැහැදිලි කරලා දෙනවා නම් මේ ආබ්‍රහම්ගේ ජීවිත රටාව ඔහු කොහෙන්ද පැමිණුනේ? ඔහුගේ ජීවිතයේ ප්‍රධාන සිදුවීම් මොන වගේද කියන කාරණාව පිළිබඳව ඔබ කතා කරොත් මොන වගේ ස්ථානද ඔබ ඉදිරිපත් කරන්නේ? ආබ්‍රහම් තුමාගේ ජීවිතය ගැන කතා කරනකොට අපිට යන්නට වෙනවා ආබ්‍රහම්ගේ මුල් ගමට වහන්සේ කිව්ව ආකාරයට ඌර් කියන දේශයට. ආබ්‍රහම් ඔහුගේ පියා සහ සහෝදරයන් ඌර්වල ඉඳලා ඔවුන් සංක්‍රමණය වෙනවා පැමිණෙනවා හාරාන් වලට. ඒ කානාන් වලට යාම සඳහා පැමිණෙන්නේ ඔවුන් ඇවිල්ලා හාරාන් වල පදිංචි වෙනවා. ඔවුන් හාරාන් වල පදිංචි වෙලා ඉන්න අතරේදී ඔහු එතන ස්ථාවරව ජීවත් වෙනවා. ඔහුගේ පියාගේ මරණයෙන් පසුව ඔහු කානාන් දේශයට පැමිණීමට බලාපොරොත්තුවෙන් ඔහු පිටත් වෙනවා. මෙතනදී අපිට වැදගත් වෙනවා එක් කාරණාවක්. ඒ තමයි ආබ්‍රහම්ගේ චරිතය ගැන කතා කරනකොට ආබ්‍රහම් දෙවියන් වහන්සේගේ කැඳවීමට ප්‍රතිචාර දක්වමින් ගමන් කරපු ගමනකටයි ඔහු අවතීර්ණ වෙන්නේ. එහි මූලාරම්භයේ වෙතර අපි ගියොත් එහෙම ආදි මව්පියන් දෙවියන් වහන්සේට අකීකරු වීම තුල දෙවියන් වහන්සේට හැර යනවා. නමුත් අපි දකිනවා ඒකේ අනිත් පැත්ත. ආබ්‍රහම් දෙවියන් වහන්සේගේ හඬට කීකරු වෙලා දෙවියන් වහන්සේ කියන දේශයට ඔහු ගමන් කරන්න කටයුතු කරනවා. ඒ අනුව තමයි ඔහු පසු කාලීනව හාරාන් දේශය අතහැරලා කානාන් දේශයට ගමන් කරන්නේ. මෙතනදී අපි දකිනවා තවත් විශේෂ දෙයක් ආබ්‍රහම්ගේ ජීවිතය තුළ. ආබ්‍රහම් තුමාගේ කැඳවීම තුළ ආබ්‍රහම් දේව ආදරය අත්දකිනවා. එතකොට මේක දේව ආදරය තුළ සිදුවෙච්ච දෙයක්. එනිසා ඔහු දේව ආදරය තුළ දේව කැමැත්ත පිළිගන්නවා. ඒ අනුව තමාගේ උපන් බිම ඔහු අතහරිනවා. පියාගේ ගෘහය ඔහු අතහරිනවා. තමන්ගේ ඥාතීන් සහෝදරයන් සහ අනිකුත් සියලු දෙනාම අතහැරලා නාඳුනන දේශයකට ඔහු ගමන් කරනවා. ඔහු දන්නේ නැහැ කවුද ඉන්නේ, මොනවද වෙන්නේ, කොහොම පරිසරයක්ද කියන එක උඩ හිතා ගන්නට බෑ. නමුත් දෙවියන් වහන්සේගේ හඬට ඔහු අවනත වෙනවා. ඒ අනුව ඔහු ගමන් කරනවා. මෙන්න මේ නාඳුනන දේශයට දේව හඬට අවනතව ගමන් කිරීමේ ප්‍රතිඵලයක් හැටියට දෙවියන් වහන්සේ ඔහුට පොරොන්දුවක් දෙනවා. ඒ පොරොන්දුවට අනුව ඔහු තමන්ගේ ගම්බිම අතහැරලා ගමන් කිරීම තුළ ඒ පොරොන්දුව ජීවිතය තුළ සාක්ෂාත් කරගන්නට ඔහුට හැකි වෙනවා පසු කාලීනව. ඔගුරුතුමනි එතෙන්දී මා කැමති ගුරුතුමනි මේ පොරොන්දු දෙක අතිශයින්ම වැදගත්. එතකොට මේ දෙවියන් වහන්සේ ඊශ්‍රායල් ජනතාවත් එක්ක පොරොන්දු වලට ප්‍රවිෂ්ඨ වීම සිදු වෙන්නේ මේ ආබ්‍රහම් මුල් කරගෙන නේද? අපි එතන දකිනවා ආබ්‍රහම් මේ පොරොන්දු වලට යොමු වීම තුල මුළු ඊශ්‍රායල් ජනතාව මේ හරහා බැඳෙනවා. ඒක හරිම වැදගත් කාරණාවක්. එතකොට මේ පොරොන්දු දෙකේ මූලික දේවල් මොනවද ගුරුතුමනි? දෙවියන් වහන්සේ ඔහුට දෙන පොරොන්දු දෙකේ ප්‍රධාන කරුණු දෙකක් තමයි. එකක් දැන් ඔහු එන්නේ Tamanට අයිති Tamanගේ පිය උරුමයෙන් ලැබෙන දේශය අතහැරලා. දෙවියන් වහන්සේ කියනවා මම ඔබට දේශයක් දෙනවා. ඔබට ඉන්න තැනක් දෙනවා. ඒත් එක්කම දැන් මේ වෙනකොට ආබ්‍රහම්ට දරුවෝ නැහැ තවම. දැන් දෙවියන් වහන්සේ දෙවෙනි පොරොන්දු හැටියට ආබ්‍රහම්ට කියනවා මම ඔබට ජාතියක් දෙනවා. හැබැයි දැන් මේ කරුණු දෙකම විශ්වාස කරන්නට බැරි අභියෝගයක්. මොකද දැන් Taman නාඳුනන දේශයකට ගියාම මේ නාඳුනන දේශයේ Tamanට අයිති වෙයිද කියන සැකය තියෙන්නට පුළුවන්. ඒත් එක්කම Tamanගේ බිරිඳට දරුවන් නැහැ. එතකොට දරුවෙක් නැති මට ජාතියක් දෙන්නේ කොහොමද කියන මේ සැකය ඕනෑම පුද්ගලයෙක් තුළ එනවා. නමුත් ඒ සැකය දුරු කරලා ඔහු ඒකට විශ්වාසයෙන් යුතුව මුහුණ දෙනවා.
ඒ අනුව දේශයක් ලබා දීමේ පොරොන්දුව සහ මහත් ජාතියක් ලබා දෙනවා කියන පොරොන්දුව තමයි දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට දෙන්නේ. එතකොට මේ බයිබලයේ තුල දැන් අපි කාරණා කතා කරද්දී දැන් සුද්ධ බයිබලයේ පුරාවටම මේ මිනිසා සමග දෙවියන් වහන්සේ මේ givisum වලට එළඹිලා තියෙනවා. එතකොට දැන් ආබ්‍රහම් එක givisumකට එළඹුණා. ඊශ්‍රායල් ජාතියේ ආරම්භයත් මේත් එක්ක සිදු වෙනවා. එතකොට අර ප්‍රාග් ඓතිහාසික යුගයේත් මේ වගේ givisum තිබුණා නේද? ප්‍රාග් ඓතිහාසික යුගයේ අපි දකිනවා උත්පත්ති පොතේ දෙවියන් වහන්සේ ආදම් සමග givisumක් ඇති කරගන්නවා. දෙවියන් වහන්සේ අතහැරලා ආදම් තමන්ට හිතින දේ කරන්න ගිහිල්ලා. උඩඟුකම තුල අහංකාරකම තුල ඔහු දේව ආදරය අහිමි කරගන්නවා. නමුත් දෙවියන් වහන්සේ ඔහුට ආදරය කිරීම නතර කරන්නේ නැහැ. ඒ නිසා උන්වහන්සේ ඔහුට පොරොන්දුවක් දෙනවා මම ඔබට ගැලවුම්කාරයෙක් එවනවායි කියන එක. එතකොට දැන් මම ගැලවුම්කාරයෙක් එවනවා කියන වචනය බයිබලයේ සඳහන් වෙන්නේ නැහැ. කියන්නේ ඔහු තගේ හිස පොඩි කරන්නේ තෝද ඔහුගේ විලුඹට දෂ්ට කරන්නේ කියන වචන වලින් සඳහන් වෙන්නේ. තුන්වෙනි පරිච්ඡේදයේ 15 වෙනි වගන්තිය. ඒ වගන්තිය තුල තමයි ඔය කියන කාරණාව අන්තර්ගත වෙන්නේ. ඒත් එක්කම ඊට පස්සේ අපිට හමු වෙනවා නොවා සමග ඇති කරගත්ත givisum. මෙතනදී දෙවියන් වහන්සේ නොවාට පොරොන්දුවක් දෙනවා ඊට පස්සේ මිහිපිට කිසිම ජීවමාන සතෙක් මම විනාශ කරන්නේ නැහැ. ඒත් එක්කම පොළව විනාශ කරන්නේ නැහැ. නොවා සමග ඇති කරගත් givisumෙත් වගන්ති දෙකක් තියෙනවා. ඒකට ඒ අනුව දෙවියන් වහන්සේ නොවා සමග ඇති කරගත් givisumේ සංකේතයේ හැටියට ඔහුට දේ දුන්න සංකේතයක් හැටියට දෙනවා. ඊට පස්සේ අපිට හමු වෙන්නේ ඓතිහාසික කොටස තුල ප්‍රධාන චරිතයේ හැටියට ආබ්‍රහම්තුමා ඊළඟට ආබ්‍රහම්තුමා සමග තමයි ඊළඟට මේ givisumට ප්‍රවේශ වෙන්නේ. එතකොට මේ givisumේ ඉදිරියේ කොහොමද මේ ආබ්‍රහම්ගේ ජීවිතයත් එක්ක ගලාගෙන යන්නේ ගුරුතුමනි? අපිට හරි වැදගත්. අපි දෙවියන් වහන්සේ givisum ඇති කරගන්න හරි ලේසි අපිට. පවත්වාගෙන යෑම අපි කරන්නට අවශ්‍යයි. ඒ පවත්වාගෙන ගිහිල්ලා තියෙන්නේ කොහොමද ආබ්‍රහම් ජීවිතය තුළ? ආබ්‍රහම් දෙවියන් වහන්සේ සමග එක්ක givisum තුළ ඔහු ජීවිතේ පවත්වාගෙන යන්නේ ඔහුගේ ජීවිතය මේ givisum බවට පත් කර ගන්නවා ප්‍රධානම කාරණාව. ඒතර givisumෙන් තොර ජීවිතයක් ඔහුට තිබුණේ නැහැ. ඒ කියන්නේ ඔහු දෙවියන් වහන්සේ පිළිබඳ පූර්ණ විශ්වාසය තියෙනවා. පූර්ණ විශ්වාසය තියලා මම බලාපොරොත්තු වෙන සෑම දේ මගේ මිනිස් මට්ටම තුළ නොලැබේ කියන අවිශ්වාසය මා තුළ තිබුණත් නෑ දෙවියන් වහන්සේ විශ්වාසය මේ දේ ලබා දෙනවා කියන දැඩි අදිෂ්ඨානයේ විශ්වාසය තුළ ඔහු ක්‍රියා කරනවා. ඒ නිසා ඔහු විශ්වාසයේ ජීවිතයක් තමයි ගත කරන්නේ. හොඳයි. එතකොට මේ ඔහුත් එක්ක ඇති දෙවියන් වහන්සේ ඇති කරගන්නා වූ givisum හරි තාමත් ප්‍රබල ඒ කාල පරිච්ඡේදයේ තිබුණු පිළිවෙත් හරහා ආබ්‍රහම් ඉෂ්ට සිද්ධ කරනවා. අපි දකිනවා විවිධ පිළිවෙත් වලට යොමු වෙනවා ආබ්‍රහම්. ඒ හරහා ආබ්‍රහම්ගේ ජීවිතය කොහොමද ගොඩනැගෙන්නේ? ඔහු දෙවියන් වහන්සේ සමග givisumට ඇතුල් වීමේදී එදා තිබුණු සිරිත් වලට අනුව ඒ givisumේ සම්පූර්ණත්වයට ප්‍රවේශ වීම සඳහා අවශ්‍ය කටයුතු කරනවා. ඒ අනුව සාමාන්‍යයෙන් ආබ්‍රහම් ජීවත් වූ කාලයේදී givisumක් ස්ථිර කිරීම සඳහා ක්‍රියාත්මක කරපු වැඩපිළිවෙලට අනුව එදා තිබුණු දේ තමයි සතෙකුව මරලා උගේ ලේ වලින් තමයි ඒ givisum ස්ථිර කරන්නේ. ඒ අනුව ආබ්‍රහම් මේ givisumට ඇතුල් වීම සඳහා 3 අවුරුදු වැස්සියක් 3 අවුරුදු එළුදෙනක් සහ 3 අවුරුදු බැටළුවෙක් අරගෙන ගිහලා පූජා කරනවා, උන්ව මරනවා, දෙපළු කරනවා. ඒත් එක්කම ආබ්‍රහම් මේ තමන්ගේ යාගය සඳහා පාවිච්චි කරනවා තවත් කොබෙයන් සහ පරවියන්. එතකොට එදා සමාජයේ තුළ තිබුණු ඒ පූජා චාරිත්‍ර වලට අනුව තමයි ඔහු එම පූජාවන් නැත්නම් ඒ givisumට ඇතුල් වීමේ පිළිවෙත ඉටු කරන්නේ. එතකොට මේ givisum වල සංකේතයක් විදිහට තමයි ඒකේ අපි දැක්කා නෝවාත් එක්ක ඇති වුණු givisumේදී අර දේ දුන්න සංකේතයක් විදිහට භාවිතා කරනවා. ආබ්‍රහම්ගේ givisumේ සංකේතයක් තියනවාද? ඔව් පිටුමිනේ. ආබ්‍රහම් givisumේ සංකේතය තමයි චර්මච්ඡේදනය. දැන් චර්මච්ඡේදනය ඒ ආබ්‍රහම්ගේ කාලයේ ප්‍රධාන වශයෙන්ම තිබුණේ
වැඩිහිටියෙකු හැටියට විවාහ ජීවිත ඇතුළු වීම සඳහා යමක් දරා ගැනීමේ ශක්තියක් තියෙන කෙනෙකු හැටියට මේ චර්මච්ඡේදන පිළිවෙත සිදු කළා. ඒත් එක්කම පවිත්‍ර වීමේ පිළිවෙතක් හැටියට. එතකොට ඒ පිළිවෙත ඔහු දේවධාර්මික අර්ථකථනයක් තු දෙවියන් වහන්සේ හා සම්බන්ධ කරගෙන ඒක තමන්ගේ ගිවිසුමට තමන්ගේ ජීවිතයට සම්බන්ධ කරගන්නවා. ඒ අනුව ඔහුගේ ගිවිසුමේ බාහිර සංකේතය වෙන්නේ චර්මච්ඡේදනය. එතකොට ගුරුතුමනි මේ 12 වෙනි පරිච්ඡේදයේදී අපිට සිද්ධීන් ගැන කතා කරද්දී විශේෂයෙන්ම දක්නට ලැබෙන සංසන්දනාත්මක ගලා යෑම අපිට ලැබෙනවා. ඒ සංසන්දනාත්මක ගලා යෑමක් පිළිබඳව ඔබගේ අවධානය යොමු කරොත් එය අපි කොහොමද අපි දකින්නේ? දැන් එතනදී පියතුමනි අපිට ඒ සංසන්දනාත්මක ගලා යෑම ගැන කතා කරන්නට නම් අපිට ඊට පෙර යම් ප්‍රවේශයක් ගන්නට වෙනවා. ඒ තමයි දැන් ආබ්‍රහම් සමග දෙවියන් වහන්සේ ඇති කරගත්ත ගිවිසුම පූර්ණත්වයටපත් වෙනවා. දැන් කිසිදු හෝ බලාපොරොත්තුවක් නැතිව හිටපු මේ දරුවෙකු පිළිබඳ බලාපොරොත්තුව දෙවියන් වහන්සේ ඉටු කරනවා. Tamanගේ බිරිඳට දරුවෙකු ලැබෙන්නට බැරි ඊටා මහලුවේ සිටින අවස්ථාවේදී දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට දරුවෙක් දෙනවා. ඒ අනුව ඔහුගේ පුත්‍රයා ඊසාක්. එතකොට ආබ්‍රහම්ට වයස අවුරුදු 100ක්. ඊටා මහලුවේදී මේ දෙන දරුවා එදා චාරිත්‍රවලට අනුව ලදරු බිලි පූජා තිබුණු ඒ යුගය දෙවියන් වහන්සේ ලදරු බිලි පූජා ප්‍රතික්ෂේප කරනවා කියන ඒ කාරණාව සාක්ෂාත් කිරීම සඳහා දෙවියන් වහන්සේ ආබ්‍රහම්ගේ විශ්වාසය උරගා බලන්නට උත්සාහ කරනවා. ඒ නිසා දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කතා කරලා කියනවා ආබ්‍රහම් මා ඔබට පෙන්වන දේශේ මොරියා දේශයට යන්න. ගිහිල්ලා ඔබේ පුත්‍රයා ඔබ ආදරය කරන ඔබේ එකම පුත්‍රයාව මට පූජාවක් හැටියට ඔප්පු කරන්න කියලා. ඒ අනුව ආබ්‍රහම් තමන්ගේ පුත්‍රයා ඊසාක් සමග මොරියා දේශයට ගමන් කරනවා. මෙන්න මේ මොරියා දේශයට ගමන් කිරීමත් සමගම තමයි දැන් ඔය බයිබලයේ උත්පත්ති පොතේ 12 වෙනි පරිච්ඡේදයේ සහ 22 වෙනි පරිච්ඡේදය අතර තියෙන මේ සමාන්තර සිද්ධීන් අතර ගලා යාම අපිට සංසන්දනාත්මක කතා කරන්නට වෙන්නේ. ඒ අනුව අපි ගත්තොත් එහෙම 12 වෙනි පරිච්ඡේදයේ අපි දකිනවා දෙවියන් වහන්සේ ආබ්‍රහම්තුමාට කතා කරලා කියනවා මම පෙන්වන දේශයට යන්න. කොහෙද යන්නේ කියලා දන්නේ නැහැ. ඒ අනුව ආබ්‍රහම් කිලෝමීටර් 800ක් පමණ දුර දෙවියන් වහන්සේ පෙන්වන නන්නාඳුන දේශයකට ගමන් කරනවා. එතකොට ඒ වගේම දෙවියන් වහන්සේ 22 වෙනි පරිච්ඡේදයේ සංසන්දනය කරනකොට දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කතා කරලා කියනවා මොරියා දේශයට යන්න. දරුවා පූජා කිරීම සඳහා මොරියා දේශයට යන්න. ඒකත් මේ සමානාත්මතාවයක් අපි දකිනවා. ඒත් එකම අපි දකිනවා උත්පත්ති පොතේ 12 වෙනි පරිච්ඡේදයේ ආබ්‍රහම්ට දෙවියන් වහන්සේ ඉදිරිපත් කරනවා මව්බිම තමන්ගේ නෑදෑයන් ප්‍රියාගේ ගෘහය අත්හැරලා මේ ගමන යන්නට කියලා. එතකොට කිසිම දෙයක් නැහැ. සාමාන්‍යයෙන් ඊශ්‍රායල් සමාජය තුළ තමන්ගේ භූමිය විශේෂයෙන් පියාගේ භූමිය පියාගේ උරුමය ඊටමත් වැදගත්. මොකද මේ සියල්ලම අත්හැරලා දාලා යන්නට කියලා දෙවියන් වහන්සේ අණ කරනවා. ඒ අණ කිරීම ඔහු පිළිගන්නවා. අපි උත්පත්ති පොතේ 22 වෙනි පරිච්ඡේදයේ එනකොට අපි දකිනවා තමා ආදරය කර එකම පුත්‍රයා පූජා කිරීම සඳහා ආබ්‍රහම්ට කියනවා ඔබේ පුත්‍රයාව අතහරින්න කියලා දැන්වි. ඒ අනුව ආබ්‍රහම් තමන්ට මහලු වයසේදී ලැබුණු පුතාව එකම බලාපොරොත්තු වෙච්චරයි දැන්. නමුත් ආබ්‍රහම් දෙවියන් වහන්සේ කීමට අවනත වෙලා මේ පුත්‍රයාව පූජා කිරීම සඳහා සූදානම් වෙනවා. ඒත් එක්කම අපි දකින නැවතත් 12 වෙනි පරිච්ඡේදයට යනකොට දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කතා කරලා කියනවා දේශයට යාමට පෙර පියාගෙන් සමු ගැනීම. මේ වෙනකොට ආබ්‍රහම්ගේ පියා මිය ගිහිල්ලා නමුත් ඔහු ආබ්‍රහම්ගේ පියාගේ සොහොන අවසන් වතාවට දකින්නවා ගිහිල්ලා. මොකද නැවත ඔහුට හාරාන් වලට එන්නට ලැබෙයිද කියලා විශ්වාසයක් නැහැ. ඒ වගේම උත්පත්ති පොතේ 22 වෙනි පරිච්ඡේදය තුල දෙවියන් වහන්සේ තම පුත් ඊසාක් පූජා කිරීමට ආබ්‍රහම්ට කිව්වට පස්සේ ආබ්‍රහම්ට ඒ ගැටලුවට මුහුණ දෙන්නට වෙනවා. ඒ තමයි තමන්ගේ පුතා ආදරවන්ත පුතා ඊසාගේ මුහුණ නැවත දකින්නට ලැබෙයිද දන්නේ නැහැ. ඒ නිසා ඊසාගේ මුහුණ අවසන් වතාවට දකින්න ලැබෙන දවස මේ
ඒතර මේ සංසන්දනාත්මක අපිට මේ කරුණු කිහිපේ එනවා. ඒත් එක්කම අවසාන වශයෙන් අපි තවත් කරුණක් ගන්නට පුළුවන්. දෙවියන් වහන්සේ ආබ්‍රහම්තුමාට කතා කරලා කියනවා විශාල ජාතියක් ඇති කරන පොරොන්දුව උත්පත්තිපොත 12 වෙනි පරිච්ඡේදයේ. ඒ පොරොන්දුව නැවත වතාවක් උන්වහන්සේ 22 වෙනි පරිච්ඡේදය තුලදී ඉදිරිපත් කරනවා විශාල ජාතියක් ඇති කරනවා කියන පොරොන්දුව. ඒ අනුව අපි දකිනවා විශ්වාසය තුල කිසිදු හෝ පැකිලීමකින් තොරව ඊතා අපහසු තියෙන රාශියක් ආබ්‍රහම් ගන්නවා. මෙන්න මේ නිසා තමයි අපි ආබ්‍රහම්තුමාට විශ්වාසයේ පියා කියන වචනය භාවිතා කරන්නේ. එතකොට ගුරුතුමනි අපිට හම්බ වෙනවා මේ ආබ්‍රහම් කියන අපි කතා කරා නිපුණතා මට්ටම පිළිබඳව කතා කරද්දී මේ චරිතායනය කරගන්නවා ආබ්‍රහම්ගේ ජීවිත ආදර්ශය කොහොමද අපේ වර්තමාන කිතුණු ජීවිතවලට අදාළ කර ගැනීමේදී මොන වගේ කාරණාවල්ද අපිට ඉස්මතු කරන්න පුළුවන් වෙන්නේ. එතකොට ඇත්තටම පියතුමනි දැන් දරුවන් පිළිතුරු ලිවීමේදීත් මේ කරුණු පිළිබඳව අවධානය යොමු කරගෙන වැදගත් වෙනවා. මොකද ආබ්‍රහම්තුමාගේ ජීවිතයෙන් ගත හැකි ආදර්ශයන් කිතුණු දරුවෙකු ලෙස ආබ්‍රහම්ගේ ජීවිතයෙන් මගේ ජීවිතයට ගන්නට පුළුවන් ආදර්ශ මොනවාද කියන ප්‍රශ්නයකට පිළිතුරක් ගොනු කරනකොට අපි පළමුවෙනි කාරණා තමයි ආබ්‍රහම් තුල තිබෙන විශ්වාසය. ඒතර දෙවියන් වහන්සේ කරේ ඔහු තුල තිබුණු අචල විශ්වාසය අපිට එවැනි විශ්වාසයක් පිළිබඳව හිතන්නටවත් බෑ. අපේ ජීවිතය තුලත් දෙවියන් වහන්සේ ඊටා දුෂ්කර මොහොතේදී ක්‍රියාත්මක වෙන බව අපිට අවශ්‍ය දේ සපයන බව දැඩි විශ්වාසයකින් සිටීම අපිට මේතෙන්දී ආදර්ශයකට ගන්නට පුළුවන්. ඒත් එක්කම බලාපොරොත්තුව තමන්ට දෙන්නට යන දේශය දරුවන් නොමැති තමන්ට දෙන්නට යන පරපුර පිළිබඳව ආබ්‍රහම් තුල දැඩි බලාපොරොත්තුවක් තිබුණා. ඒත් එක්කම අපි දකිනවා ආබ්‍රහම් දෙවියන් වහන්සේ කෙරෙහි තිබූ ප්‍රේමය. යාවේ දෙවියන් වහන්සේ තමයි එකම ගැලවීම. උන්වහන්සේ තුල විශ්වාස කිරීමෙන් තමගේ ජීවිතය සාර්ථක කරගන්නට පුළුවන්. ඉදිරි පැවැත්ම උන්වහන්සේ තුලයි කියන මේ ප්‍රේමයේ සිතුවිල්ල තුල ආබ්‍රහම් කටයුතු කරනවා. ඒ නිසා අදටත් අපි දකිනවා ආබ්‍රහම් විශ්වාසයේ පියා කියන වචනය අපි ඔහු ආමන්ත්‍රණය කරනවත් එක්කම තව පැත්තකින් අපි දකිනවා ආබ්‍රහම් දෙවියන් කෙරෙහි තිබූ ඒ සැබෑ ප්‍රේමය. ඒත් එක්කම ඉවසීම. ආබ්‍රහම්ගේ එකම දරුවව බිලි පූජාවක් හැටියට පූජා කරන්නයි කියලා දෙවියන් වහන්සේ ඉල්ලනකොට තාත්තා කෙනෙක් හැටියට මොනතරම් ඉවසීමක් තියෙන්නට ඕනේද? ඒත් එක්කම මහලු වයසේදී Tamanට ලැබුණු මේ දරුවා නැවත දරුවෙක් ලැබෙනවා කියලා බලාපොරොත්තුවක් නැහැ. එතකොට ඒ දරුවව දැන් පූජා කරන්නට වෙනවා. නමුත් ඔහු ඊට දැඩි ඉවසීමකින් යුතුව ඒ සෑම දෙයක්ම Taman දරා ගන්නවා. ඒත් එක්ක අපි දකිනවා ආබ්‍රහම්ගේ තිබුණු කීකරුකම. දෙවියන් වහන්සේ ඔහුට කියන සෑම දෙයක්ම ඔහු ප්‍රශ්න කිරීමකින් තොරව ඔහු දේව අනට කීකරු වෙනවා. Tamanගේ පුතාව පූජා කරන්න කියලා කිව්වම ආබ්‍රහම් ප්‍රශ්න කරන්නේ නැහැ. ඔහු ඒ කීකරුකම තුල දරුවා පූජා කිරීම සඳහා සූදානම් වෙනවා. ඒත් එක්කම දැඩි අදිෂ්ඨානය. කෙසේ හෝ දෙවියන් වහන්සේ මට පොරොන්දු වෙච්ච දේ ලබා දෙයි කියන පෙර තිබූ බලාපොරොත්තුව පිළිබඳ ඒ දැඩි අදිෂ්ඨානයකින් යුතුව ඔහු කටයුතු කළා. මෙන්න මෙවැනි ආදර්ශමත් චරිතයක් තුළ ඔහු වයස අවුරුදු 175ක් පමණ ජීවත් වෙලා තමයි අවසානයේදී මරණයටපත් වෙන්නේ. හොඳයි ගුරුතුමනි අපි දැන් ආබ්‍රහම්ගෙන් ලැබුණු මේ ආබ්‍රහම්ට ලැබුණු මේ විශ්වාසයේ ජීවිත රටාව ඔහුගෙන් පස්සේ යොමු වෙන ඔහුගේ දරුවාට. එතකොට ඊසාකුත් ආබ්‍රහම් වගේම මේ ආදිපිතෘවරයෙකු වශයෙන් අතිශයින්ම වැදගත්. මොකද තම පියාගෙන් ලැබුණු දායාදයන් එකම දේව වන්දනාව, ඒ වගේම එකම දෙවියන් ඇදහිීම, ඒ වගේම ඒ සිරිත් විරිත් චාරිත්‍ර ඒ කාලවකවානුවට අනුව ඉදිරියට අරන් යන්නට මේ පුතා ලොකු දායකත්වයක් දක්වනවා. ඉතින් ගුරුතුමනි මේ ඊසාක්ගේ වැදගත්කම මොන වගේද අපිට මේ විෂය නිර්දේශය තුල හමු වෙන්නේ? ඊසාක් පිළිබඳව කතා කරනකොට අපිට වැදගත්ම කාරණාව තමයි දෙවියන් වහන්සේ දුන් පොරොන්දුව ඊශ්‍රායලි ජනතාවක් බිහි කිරීම. ඒ බිහි කිරීමේ කාර්යයේ පළමු දායකත්වයේ පළමු පුරුක වෙන්නේ ඊසාක්. සාරා ආබ්‍රහම්ට දාව ලැබූ පුත්‍රයා තමයි ඊසාක්.
ඊසාක් උපදිනකොට ආබ්‍රහම්ගේ වයස අවුරුදු 100ක්. ඊසාක් තමන්ගේ පියාට අවනත කීකරු අවංක දරුවෙක්. එහෙම කියන්නට හේතුව තමයි දැන් ආබ්‍රහම් කතා කරලා ඊසාක්ට කියනවා අපි මොරියා දේශයට යමු. මොකද දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කියනවා දරුවව පූජා කරන්නට කියලා. ඒ අවස්ථාවේදී ඊසාක් ප්‍රශ්න කිරීමකින් තොරව තාත්තට කීකරු වෙනවා. ඒත් එක්කම ඔහු අවංක පුද්ගලයෙක්. අපිට කොහෙවත් හමු වෙන්නේ නැහැ. ඔහු වංචනික ක්‍රියාවක් හෝ වෙනත් දෙයකට යෙදුණයි කියන එක. ඒත් එක්කම විශේෂ වැදගත්කම තමයි ඔහු චාරිත්‍ර වලට ගරු කළ පුද්ගලයෙක්. මොකද එදා චාරිත්‍රානුකූලව යම් යම් පිළිවෙත් ඉටු කළා මේ දරුවා ඒ තාත්තගෙන් ප්‍රශ්න කිරීමකින් තොරව ඒ පිළිවෙත් වලට සහභාගී වුණා. ඒ නිසා තමයි ඔහු මොරියා දේශයට යන්නේ මේ පූජාව සඳහා. ඒත් එක්ක අපි දකිනවා දැන් කුඩා කාලේ තමන්ව පූජා කිරීම සඳහා අරගෙන ගිහිල්ලා තාත්තා තමන්ව මරන්න සූදානම් වුණා කියන එක ඊසාක් දන්නවා. නමුත් ශුද්ධ බයිබලයේ අපිට කිසිම තැනක හමු වෙන්නේ නැහැ ඊසාක් තමන් පියාගෙන් ප්‍රශ්න කළයි කියලා ඇයි මාව මරන්න ගෙනිච්චේ? නැත්නම් ඇයි මාව මරන්න හැදුවේ? මොකටද එහෙම කළේ කියලා. නමුත් කිසිම අවස්ථාවක් අපි දකින්නේ නැහැ. ඒ නිසා අපි දකින ඔහුගේ තියෙන අවනත භාවය. ඒත් එක්කම ඔහු චාරිත්‍ර වලට ගරු කරපු කෙනෙක් හැටියට තව අපි දකිනවා ඒ තමයි ආබ්‍රහම්ගේ පෙළපත. දැන් ඔහු පදිංචි වෙන්නේ කානාන් දේශයේ. හැබැයි කානාන් දේශය තුල සිටින්නේ ඔහුගේ පියාගේ පෙළපතේ අය නෙමෙයි. ඔහුගේ පියාගේ පෙළපතේ අය සිටින දැන් හාරාන් වල. ඒ අනුව ඊසාක්ට භාර්යාව විවාහ කිරීම සඳහා භාර්යාවක් සොයන අවස්ථාවේදී ඒ භාර්යාවක් රැගෙනීම සඳහා සොයා ගැනීම සඳහා තම සේවකයන් පිටත් කර යවන්නේ හාරාන් දේශයට. මොකද තමන්ගේ චාරිත්‍රවලට අනුව තමන්ගේ ජාතියට ගැලපෙන්න, ඒ ගෝත්‍රවලට ගැලපෙන කෙනෙක් සොයා ගැනීමට අවශ්‍ය නිසා. ඒ අනුව අපි දකිනවා ආබ්‍රහම්ගේ සහෝදර නාහෝර්ගේ මිනිපිරිය තමයි ඊසාගේ භාර්යාව හැටියට තෝරාගන්නේ ඒ රෙබේකා. හැබැයි රෙබේකා සම්බන්ධයෙන් කතා කරනකොට අපිට තවත් වැදගත් වෙනවා සාරා වගේම චරිතයක්. ඒ තමයි රෙබේකත් වඳ ස්ත්‍රියක්. රෙබේකා විවාහ වෙලා වසර 20කට පසුවයි දරුවෙක් ලැබෙන්නේ. ඔය විවාහ වෙනකොට ඊසාක් විවාහ වෙනකොට ඊසාක්ට වයස අවුරුදු 40ක්. එතකොට රෙබේකාට දරුවන් දෙදෙනෙක් නිවුන් දරුවන් ලැබෙනවා ඒසව් සහ ජාකොබ්. ඒසව් සහ ජාකොබ් උපදින විට ඊසාගේ වයස අවුරුදු 60ක්. එතකොට අවුරුදු 20ක් දරුවන් නොමැතිව ජීවත් වෙච්ච කෙනෙක්. මේ චරිත තුල අපි දකිනවා ඒ දරුවෙක් නොලබ වඳ භාවයේ සිටියත් ඔහු ඒ චාරිත්‍රවලට ගරු කරමින් තමන්ගේ දේශය තුලින් රැගෙන ආ ස්ත්‍රියක් තමයි විවාහ කරගත්තේ. ඒ වගේම ගුරුතුමනි දැන් අපි මේ ඊසාක් ගැන කතා කරද්දී ඊසාක් පුරාණ කිවිසුම තුල ලොකු පූර්වාදර්ශයක් ගේනවා. විශේෂයෙන්ම ක්‍රිස්තුස් වහන්සේට අපි දකිනවා ඒක ඊටමත් පැහැදිලිව අර ධර්මිටිය අරගෙන තමන්ගේ තාත්තත් එක්ක කන්ද නගිනවා. ඒ වගේම ක්‍රිස්තුස් වහන්සේ කුරුසේ කරදරාගෙන කපාල කන්ද නගිනවා. මේ සම්බන්ධතාවය මොන වගේද? ක්‍රිස්තුන් වහන්සේගේ පෙර ලකුණක් හැටියට අපිට ඊසාක්ව හඳුන්වන්නට පුළුවන්. මේ හඳුන්වන්නට පුළුවන් හේතුව තමයි දැන් ඔබතුමා කිව්වා වගේ අපි දකිනවා ක්‍රිස්තුන් වහන්සේගේ ජීවිතය තුළ ක්‍රිස්තුන් වහන්සේ තමන්ගේ ජීවිත පූජාව සඳහා කුරුසය තමන්ගේම කරමතින් අරගෙන පියාණන් වහන්සේගේ කැමැත්තට එකඟව කල්වාරි කන්ද නගිනවා. අපි දකිනවා ඒත් එක්කම ඒ චරිතයට සමාන්තරව ඊසාගේ චරිතයක්. ඊසාක් තමන්ගේ පියා ආබ්‍රහම්ගේ කීමට එකඟව මොරියා දේශේ කන්ද නගිනවා. තමන්ව පූජා කරන්නට ගෙනියන ධර්මිටිය කරේ තියාගෙන. ඒතර ක්‍රිස්තුන් වහන්සේ තමන්ව මරණයටපත් කරන කුරුසේ කරේ තියාගෙන කන්ද නගිනවා. ඊසාක් තමන්ව පූජා කරන යාග කරන ධර්මිටිය කරේ තියාගෙන කන්ද නගිනවා. මේ චරිත දෙකේම අපි දකින්නේ මේ නිසා සමාන්තර භාවයක්. දෙදෙනා තුලම අපි දකිනවා මේ සියල්ල ඉවසීමෙන් විඳදරා ගැනීමේ හැකියාව කියන ගුණාංගය මේ නිසා.
දයාවර දුවේ පුතේ අපිට ඊළඟට අපිට හම්බ වෙන ආදිපිතෘ චරිතය තමයි ජාකොබ්. ජාකොබ් ඊසාක්ගේ දරුවෙකු විදිහට තමයි අපි හඳුනාගන්නේ. ඒකට ජාකොබ් ටිකක් කපටි පුද්ගලයෙක් විදිහට ඉදිරිපත් කරනවා. ඒ වගේම තම සොහොයුරා වුණු ඒසව්ට වඩා ක්‍රියාශීලී, ඒ වගේම තම පියා මහලු වුණාම ඒ ඊසාක්ව රවටලා Tamanගේ ඒ පියාගෙන් ලැබෙන ආශිර්වාදය ඔහු ලබා ගත්තාය කියලා ශුද්ධ බයිබලයේ සඳහන් වෙනවා. ඒ විතරක් නෙමෙයි මේ ඒසව් සිය උරුමය ජාකොබ්ට විකුණූ බවද ශුද්ධ බයිබලයේ සඳහන් වෙනවා. ඒක ගුරුතුමනි අර අපි කිව්වා මේ පංච පුස්තකයේ සම්ප්‍රදායයන් අනුව ලියවිලා තිබෙන නිසා එක සම්ප්‍රදායකින් එක විදිහකටත් තවත් සම්ප්‍රදායකින් තව විදිහකටත් ඒ කතා පොත ඉදිරිපත් කරලා තිබෙනවා. එතකොට ඒසව්ට අයත් වුණු මේ පිය ආශිර්වාදය ජාකොබ්ට ලබා ගන්නට දායක වෙනවා මේ ඊසාක්ගේ බිරිඳ. ඒ කියන්නේ රෙබෙකා ජාකොබ්ට උපකාර කරනවා මේ පිය උරුමය ලබා ගන්නට. ඒ කතා පුවත ඔබ ආදර දුවේ පුතේ බයිබලය කියවීමේදී ඔබට ඒ කතා පුවත දැනගන්නට පුළුවන් වෙනවා. එතකොට ජාකොබ් විශේෂයෙන්ම Tamanගේ විවාහය සඳහා ඔහු ගමන් කරනවා හාරාන්හි තම මාමා වන ලාබාන් වෙත. ලාබාන් වෙත ගිහිල්ලා එහි ඔහු සේවය කරනවා. මේ ලාබාන්ගේ නිවස තුල ලාබාන්ගේ සේවකයෙකු විදිහට 7 අවුරුද්දක් සේවය කරලා ලාබාන්ගේ දියණියක් විවාහ කරගන්නට ඔහු බලාපොරොත්තු වෙනවා. ඒ රාකේල් කියන ලාබාන්ගේ දෙවන දියණිය. නමුත් වැඩිමහල් දියණිය ගෙදරින්දී දෙවන දියණිය විවාහ කර දීමේ සිරිතක් නැති නිසා ලාබාන් මොකද කරන්නේ? මේ Tamanගේ වැඩිමහල් දියණිය වන ලෙයාව ජාකොබ්ට විවාහ කරලා දෙනවා මුල් කොට. ඉන් පසුව අපිට සිදුවෙන තවත් දෙයක් තමයි මේ ජාකොබ්ගේ ජීවිතය ගැන කතා කරද්දී දැන් ජාකොබ්ට හමුවන්නේ නැහැ මේ Tamanගේ සිතපු Taman බලාපොරොත්තුෙන් හිටිය දියණිය. ඒක නිසා ලාබන්ගෙන් ගිහිලා ප්‍රශ්න කරනවා ඇයි ඔබ මට මෙහෙම දෙයක් කරේ? එතකොට ඔහු නැවතත් කියනවා ඔබ තවත් අවුරුදු 7ක් වැඩ කරොත් ඔබට ලබා ගන්න පුළුවන් මගේ අනිකුත් දියණියත් කියලා තවත් අවුරුදු 7ක් ඔහු ඉතාමත් ඉවසීමෙන් යුතුව කටයුතු කරනවා. ඉතින් අපිට තේරෙනවා ආදර දුවේ පුතේ මේ කියන බිරින්දෑවරු දෙදෙනා සමග ඔහු කටයුතු කරද්දී අපිට හම්බ වෙනවා ඔහුගේ දරු පරපුර. විශේෂයෙන්ම මේ ලෙයා සහ රාකේල් මුල් අවදිවල වඳ ස්ත්‍රීන් විදිහටයි සැලකුවේ. ඒක නිසා මොකද වුනේ ජුදා සම්ප්‍රදාය අනුව ඔවුන්ගේ සේවිකාව තමයි ස්වාමියාත් එක්ක එකතු වෙලා ස්වාමියා වෙනුවෙන් දරුවන් බිහි කරේ. ඒක නිසා ලෙයාගේ සේවිකාව වන ශිල්පාත් එක්ක ඔහු එකතු වෙනවා. ඒ වගේම රාකල්ගේ සේවිකාව වන බිල්හා සමග ඔහු එකතු වෙලා දරුවන් ගොඩනගනවා. එතකොට මෙහි දරුවන් අපි කතා කරද්දී දරුවන් අපිට හම්බ වෙනවා දරුවන් පිරිමි දරුවන් 12 දෙනෙක්. ඒ වගේම දීනා කියලා දුවෙකුත් මේ ජාකොබ්ට හිටියාය කියලා ශුද්ධ බයිබලයේ සඳහන් වෙනවා. එතකොට මේ ජාකොබ්ගේ පුත්‍රයන් 12 දෙනා මුල් කරගෙන තමයි ඊශ්‍රායලයේ ගෝත්‍ර 12 ගොඩනැගිලා තියෙන්නේ. එතකොට මේ අපිට වැදගත් වෙනවා ජාකොබ් විශේෂයෙන්ම ආදරය කළ එක දරුවෙකුට. ඒ දරුවාට ආදරය කළේ විශේෂ හේතුන් මුල් කරගෙන. ඒ තමයි ජෝසප් කියන Tamanගේ පුත්‍රයා. එය ගැන කතා කරද්දී ගුරුතුමනි අපිට ඒ කාරණා 4 කෙටියෙන් කිව්වොත් ජාකොබ් ජෝසප්ට වඩාත් ඇලුම් කරන්නට හේතු වෙච්ච කාරණාවන් හැටියට එකක් තමයි ජාකොබ් වඩාත්ම ප්‍රිය කළ භාර්යාව. දැන් පිටුම සඳහන් කළා භාර්යාවන් 4 දෙනෙක් පිළිබඳව. නමුත් එතකොට දැන් මෙතනදී අපි තේරුම් ගන්නට ඕනේ අද සමාජයට ආදේශ කරලා මේ කාරණාවන් ගැන හිතන්නට එපා. මොකද අපි මේ කතා කරන්නේ මීට වසර 3000කට 4000කට එපිට කාලයක් පිළිබඳව. ඒ නිසා එදා සමාජයට අනුව මේ බහුභාර්ය විවාහයන් එදා සමාජයේ තිබුණා. ඒ නිසා
ජාකෝබ් වඩාත්ම ආදරය කරපු භාර්යාව උනේ රාකේල්. ඒ නිසා ඒ රාකේලට දාව උපන් දරුවා තමයි ජෝසප්. ඒ නිසා ජෝසප්ට ආදරය කළා. ඒත් එක්කම ජාකෝබ් Tamanගේ මහලු වයසේදී ලැබපු පුත්‍රයා ජෝසප්. ඒ නිසා ඔහු ජෝසප් ගැන විශේෂ ඇල්මක් තිබුණා. ඒත් එක්කම ජෝසප්ගේ තව විශේෂත්වයක් තිබුණා. ඔහු Tamanගේ සහෝදරයන් පිළිබඳව නිතරම සොයා බැලුවා. අනිත් සහෝදරයන් තම තමන්ගේ වැඩ කටයුතු Tamanට පවරණ කාර්යයන් වල යෙදී සිටීදී ඒ ගැන අවධානය යොමු කරද්දී ජෝසප් අනිත් අය ගැන සොයා බලන ස්වභාවයක් තිබුණා. ඒ නිසා මේ ස්වභාවයට ජාකෝබ් ගොඩක් ඇලුම් කළා. ඒත් එක්කම අපි දකිනවා දෙවියන් වහන්සේගේ විශේෂ බැල්මක් ඇති පුද්ගලයෙක් ජෝසප්. අපි දකිනවා ඒක පසු කාලීනව ඒක තහවුරු වෙන ආකාරය. මෙන්න මේ කරුණු හතර නිසා තමයි ජාකෝබ් වඩාත්ම ජෝසප්ට ඇලුම් කළේ. ඉතින් ආදර දුවේ පුතේ අපි මේ කියන ආදිපිතෘවරුන් තිදෙනා දිහා අපේ අවධානය යොමු කරද්දී මේ තිදෙනා සමගම ආබ්‍රහම්, ඊසාක්, ජාකෝබ් කියන තිදෙනා සමගම දෙවියන් වහන්සේ ලස්සන ගිවිසුමක් අරගෙන යනවා. ඒ තමයි විශාල ජාතියක්, ඒ වගේම දේශයක් ඔවුන්ට ලබා දෙනවායි කියන කාරණාව. ඒක අපිට දකින්න හම්බ වෙනවා ශුද්ධ බයිබලයේ ආබ්‍රහම්ගේ ජීවිතය සම්බන්ධයෙන්. ඒ වගේම අපිට හම්බ වෙනවා ඒක ඊසාක්ගේ ජීවිතේ, විශේෂයෙන්ම බේර්ෂෙබාහිදී ඇතිවන අත්දැකීම ඒ තුල ඔහුට ඒ ගිවිසුම නැවත මතක් වෙනවා. ඊසාක්ට තමන්ගේ තාත්තට දුන්න ගිවිසුම ඔන්න දෙවියන් වහන්සේ මාත් එක්කත් ඒ ගිවිසුම ඇති කරගන්නවායි කියලා. ඒ වගේම ජාකෝබ්ටත් මෙන්න ගිවිසුමක් ලබා දෙනවා දෙවියන් වහන්සේ. ඒක අපිට හම්බ වෙනවා ජාකෝබ් බෙතෙල්හිදී දුටු සිහින මාර්ගයෙන්. ඉතින් ඒ මාර්ගයේ අනුව අපිට දැන් ඉතාමත් පැහැදිලි දෙවියන් වහන්සේගේ අනාවරණය විශේෂයෙන්ම ගිවිසුම කියන සංකල්පය කාලයෙන් කාලයට ගලාගෙන යනවා. එතකොට ආදර දුවේ පුතේ මේ බෙතෙල්හි සිදුවන සිදුවීම් වරදී දෙන්නා වූ පොරොන්දුව අර මං ඉස්සෙල්ලා සඳහන් කරපු ආබ්‍රහම්ටත් ඊසාක්ටත් දුන්නා වූ ගිවිසුමමයි. දෙවියන් වහන්සේ දේශයක් හිමි කර දෙනවා. දෙවියන් වහන්සේ විශාල ජාතියක් නැත්නම් විශාල පෙළපතක් ඔහුට දෙනවායි කියන පොරොන්දු දෙක ඔහු මේ ජාකෝබුත් ලබනවා. එතකොට මේ පොරොන්දු දෙක ඔස්සේ මේ ආදිපිතෘවරුන් එකම විශ්වාසයක් තුළ ගමන් ගත්තාය කියන කාරණාව අපිට අවබෝධ කරගන්නට පුළුවන්. ඉතින් ආදර දුවේ පුතේ සමස්තයක් විදිහට අපි අවධානය යොමු කරද්දී මේ ගිවිසුම කියන සංකල්පය ආදිපිතෘවරුන්ගේ ජීවිතයන් පුරා ගලාගෙන ගියා. අපි දැන් සමස්තයක් විදිහට බැලුවොත් ආබ්‍රහම්ට ලැබුණු අත්දැකීම හේබ්‍රෝන්හිදී අර දේශය සහ පෙළපත පිළිබඳව අපිට කතා කරන්න පුළුවන්. ඒකම ඊසාක්ට ලැබෙනවා බේර්ෂෙබාහිදී පෙළපත හා දේශය. ඒ වගේම ජාකෝබ්ටත් එය අත්දකින්නට ලැබෙනවා බෙතෙල්හිදී ඒ පෙළපත හා දේශය පිළිබඳව තියෙනා වූ බලාපොරොත්තු. ඒකට ඔය ආකාරයෙන් දිව්‍යන් වහන්සේ මේ ප්‍රාථමික ජනතාව එඬේරු විදිහට හිටිය ගෝත්‍රික සමාජ වාතාවරණයක හිටිය ජනතාව දිව්‍යන් වහන්සේ තාම ලස්සනට ජීවිතේ ජීවත් කරවන්නට ගෙන යනවා. එහෙනම් ආදර දුවේ පුතේ අපිට ඉතාමත් පැහැදිලි මේ පැහැදිලි කිරීම ඔස්සේ ආබ්‍රහම් ලොකු ගමනක් ගියා. ඊසාක් ලොකු ගමනක් ගියා. ජාකෝබ් ලොකු ගමනක් ගියා විශ්වාසයේ පෙරදරි කරගෙන. එහෙනම් ඔබටත් මටත් සමස්ත කිතුණු ජනතාවටම මේ චරිත දිහා බලලා විශ්වාසයේ පෙරදරි කරගෙන ජීවත් වෙන්නට අපිට ලොකු ආරාධනයක් තිබෙනවා. එහෙනම් ඒ ශක්තිය ධෛර්යය තුල අපි හැමෝම උත්සාහ කරමු අපේ මේ විෂය නිර්දේශයේ කරුණු කාරණා අවබෝධ කරගන්න ගමන් අපේ විශ්වාසය ජීවත් කරවන්නට ආදර දුවේ පුතේ. එහෙනම් ඔබ සියලු දෙනාටම ජයග්‍රහණය ප්‍රාර්ථනා කරනවා අපගේ උසස් පෙළ විභාගයේ වැඩ කටයුතු වලදී. ඔබ සියලු දෙනාටම ජේසුස් පිහිටයි.